දත්තල සංවේදිතාවේ නිසා ඇතිවන වේදනාව ඔබත් පරාජය කරන්න. Dove Sensitive Expert by Signal. දැනට රක්ෂිත බන්ධනාගාරගතව සිටින ස්විට්සර්ලන්ත තානාපති කාර්යාල නිලධාරිණී ගානියා බැනිස්ටර් ෆ්‍රැන්සිස් මහත්මිය කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය දුන් නියෝගයකට අනුව පසුගිය සඳුදා පළමු වරට අංගොඩ ජාතික මානසික සෞඛ්‍ය වෛද්‍ය විද්‍යාවතනයේ විශේෂඥ මනෝවෛද්‍ය මණ්ඩලයක් හමුවට ඉදිරිපත් කෙරුණා. එහිදී පැය තුනකට අසන්න කාලයක් එහි රැඳී සිටි ගානියා ෆ්‍රැන්සිස්ව යළි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට රැගෙන ඒමෙන් පසුව රජයේ අපකීර්තියට පත්වන අයුරින් කටයුතු කිරීම සහ ගොතන ලද සාවද්‍ය සාක්ෂි ඉදිරිපත් කිරීම යන චෝදනා මත අත්අඩංගුවට ගනු ලැබුවා. ඒ අනුව ඇයව දෙසැම්බර් 30 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාර ගත කෙරුණු අතර එදින ලබා දුන් නියෝගයක් මත අද යළිත් අංගොඩ පිහිටි ජාතික මානසික සෞඛ්‍ය වෛද්‍ය විද්‍යායතනය වෙත ඉදිරිපත් කෙරුණා. පැය දෙකකට ආසන්න කාලයක් එහි රැඳී සිටි ගානියා ෆ්‍රැන්සිස් නිලධාරිණිය නැවතත් බන්ධනාගාරයේ වෙත රැගෙන යනු ලැබුවා. ස්විස් නිලධාරිණිය සම්බන්ධ සිද්ධිය පිළිබඳව අද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණය වෙත යළි මෝසමක් ඉදිරිපත් කළා. දැනට රක්ෂිත බන්ධනාගාරගතව සිටින ස්විස් තානාපති කාර්යාල නිලධාරිණියගෙන් වැඩිදුර ප්‍රකාශ සටහන් කර ගැනීමට එම මෝසමෙන් ඉල්ලා ඇති පරිදි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අවසර දෙන ලෙසටද මහේස්ත්‍රාත්වරයා බන්ධනාගාර අධිකාරීවරයාට නියෝග කර තිබුණා. මෙතර ගානියා බැනිස්ටර් ෆ්‍රැන්සිස් සහ තවත් රැඳවියන් පිරිසක් රඳවා සිටින වැලිකඩ බන්ධනාගාරයේ කාන්තා රැඳවුම් කුටියේ තිබී ජංගම දුරකථනයක් සහ සිම්පතක් අද හමු වී ඇති අතර ඒ පිළිබඳ පරීක්ෂණයක් සිදු කරන බව බන්ධනාගාර දෙපාර්තමේන්තුව සඳහන් කළා. මේ අතර ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ මෙරට නිලධාරිණිය අත්අඩංගුවට ගැනීමේ සිද්ධිය සම්බන්ධයෙන් විදේශ අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා ස්විට්සර්ලන්ත විදේශ අමාත්‍ය ඉග්නෂියෝ කැසිස් මහතාව දුරකථනය ඔස්සේ දැනුවත් කර තිබෙනවා. විදේශ සම්බන්ධතා අමාත්‍යාංශය නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ රජයේ අප්‍රසාදයට පත්කිරීම පිළිබඳ සාපරාධී චෝදනාව මත දණ්ඩ නීති සංග්‍රහයේ 120 සහ 190 වගන්තිය යටතේ අදාළ නිලධාරිණිය අත්අඩංගුවට ගැනීම සිදුකර ඇතැයි අමාත්‍යවරයා එහිදී පෙන්වා දුන් බවයි. ස්විට්සර්ලන්ත තානාපති කාර්යාල නිලධාරිණී ගානියා බැනිස්ටර් ෆ්‍රැන්සිස් මහත්මිය ශ්‍රී ලාංකික පුරවැසියෙකු බවත් රටේ නීතියට අනුව ඒ සම්බන්ධයෙන් ක්‍රියාමාර්ග ගනු ලබන බවත් දිනේෂ් ගුණවර්ධන අමාත්‍යවරයා දැනුම් දුන් බව එම නිවේදනයේ සඳහන්. Maxis, number one tie in Sri Lanka.